දරුවට ඉංග්‍රීසි කොන්ෆිඩන්ට් පිට කතා කරන්න හුරු කරන පාඨමාලාවක් තමයි හෝම් ස්කූලින් විත් ස්පෝකන් ඉංග්‍රීසි කියන්නේ. හැබැයි මේකේ තියෙන විශේෂත්වය තමයි මේ පාඨමාලාව අවසානයේදී එලොකියුෂන් එක්සෑම් එකට අපි දරුවව යොමු කරනවා. ලංකාවේ පිළිගත්ත ඇල්ටෙක් ඉන්ස්ටිටියුට් එක හරහා බිගිනර් එක්සෑම් එකට අපි දරුවව තියන්න ලෑස්ති ඔන්ලයින් හරහාම. ඉතින් මතක තියාගන්න දරුවට කොන්ෆිඩන්ට් පිට ඉංග්‍රීසියෙන් සින්දුවක් කියන්න, පොයම් එකක් රිසයිට් කරන්න, නියමිත වොකැබුලරීස් වල ප්‍රොනන්සියේෂන් හරියට කරන්න, කමාන්ඩ් එකක් දුන්නහම ඒකට ක්‍රියාත්මක වෙන්න, මේ හැම දෙයක්ම අපි මාස දෙකෙන් හදනවා. තව විශේෂ දෙයක් තියෙනවා මේ මාස දෙකේ පාඨමාලාවට අදාළ වර්ක් බුක් එක ගෙදරටම නොමිලේම ලැබෙනවා. ඉතින් මේ වර්ක් බුක් එක කරන ගමන් එලොකියුෂන් විභාගයට අපි දරුවව හුරු කරනවා. ඉතින් ආරාධනා කරනවා මේ මාස දෙකේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න ඔබට පුළුවන් දැන්ම ලියාපදිංචි වෙන්න.